ඔයගොල්ලොත් පිටකොටුවෙන් බඩු ගන්නකොට පරිස්සම් වෙන්න. මේ බලන්නකෝ. පේනව නේද? බැටරි හතරක් තිබ්බට එක බැටරියයි තියෙන්නේ. බලට තමයි ඒ දාලා තියෙන්නේ. USB port තුනක් එනවා. එක ෆෝන් එකක්වත් හරියට චාර්ජ් කරගන්න පුළුවන් ප්‍රමාණය වෝල්ටේජ් එක නෑ මේකේ. ඔන්න පිටකොටුවේ බඩු. මේ ඇතුලේ මොනවද තියෙන්නේ කියලා දන්නවද? බැටරි වැලි තියෙන්නේ. එහෙම නේද? පිටකොටුවේ බඩු ගන්නකොට මෙන්න මේ වගේ හොඳ බඩු බලලා ගන්න. අවුවෙන්න එපා ආයේ.